Hello guys, ඔන්න මං අදත් ඔයාලට සුපිරිම සුපිරි වීඩියෝ එකක් අරන් තියෙනවා. ජාම් හඩකාරයා බයිසිකලේ. අද ඔයාලා දන්නවා මොකක් ගැනද මං කතා කරන්න යන්නේ කියලා. එහෙනම් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා වීඩියෝ එකට like එකක් දාලා bell icon එකත් ඕල් කරලා තියාගන්න. එතකොට මේ වගේ සුපිරිම සුපිරි වීඩියෝ ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි වැඩි කතා නැතුව යන් වීඩියෝ එකට. ඉතින් අද මං මොකක් ගැනද කතා කරන්න යන්නේ කියලා ජාම් හඩකාරයාගේ පාස් එක ගැන තමයි කතා කරන්න යන්නේ. අපි එහෙනම් මේ වගේ මිල ගණන් එහෙම බලමු. ඔය එකටම උඩින්ම පටන් ගමු අපි. මෙතන ගහලා තියෙනවා හෙඩ් එකටම තමයි ගහලා තියෙන්නේ. තුනේ කෑලි තුනේ සුදු පාට නෑ කහ පාට ලයිට් දෙකක් ගහලා තියෙනවා. ආයේ මෙතන මේ දෙපැත්තෙන් ගහලා තියෙන දෙක පේනවා ඔයාලට කොටු ෆෝක් ලයිට් දෙකක්. මේ දෙක නම් ඔයාලට ගන්න පුළුවන් එකක් 650 ගාන විතර. ඔයාලගේ පැත්තේ නම් කොහොමද දන්නේ නෑ මිල ගණන්. මේ පාස් වල අපේ පැත්තේ නම් මේ දෙක 650ට තමයි ගත්තේ. ආයේ මෙතන මැද ගහලා තියෙනවා ෆෝග් ලයිට් එක, හුල් එක. U7 fog light එකක් තමයි ගහලා තියෙන්නේ. මේක නම් ඔයාලට ගන්න පුළුවන් 650කට විතර. මේ කහ එකටම පත් වෙනවා. ඒකල සුදු පත් වෙනවා. ඒකල කහයි සුදුයි පත් වෙනවා. මං ඔයාලට දාලා පෙන්නන්නම්. ඔන්න දැන් මේක නිමුවාට පස්සේ එකටම කහ පත් වෙනවා. එකටම සුදු පත්, ඒ ඊළඟට සුදු පත් වෙනවා. ඊළඟට ක්‍රීම් පාට පත් වෙනවා. ඊළඟට කහ සුදු ක්‍රීම් පාට තුනම ගැහි පත් වෙනවා. ඔයාලට මේ අවුව හින්දා නම් පේන්නේ නැති වෙයි. ඊළඟට තියෙනවා යට තව සුපිරිම සුපිරි ෆොග් ලයිට් එකක්. මේක කහයි සුදුයි. මේකත් උඩ එක වගේමයි. එකටම මේක නම් සුදු පත් වෙන්නේ. ඊට පස්සේ කහ, ඊට පස්සේ ක්‍රීම් පාට, ඊට පස්සේ කහයි සුදුයි ගැහි ගැහි පත් වෙනවා. සුපිරිම සුපිරි හොඳ එළියක් තියෙනවා මේ ලයිට් ඔක්කොගේම. මේ ඔයාලට ෆෝන් එකට ඇල්ලුවම පේනවා ඇති. මේක ඔයාලට ගන්න පුළුවන් අපේ පැත්තේ නම් 650, ඔයාලගේ පැත්තේ කොහොමද දන්නේ නෑ. ඔය යට ගහලා තියෙනවා තවත් සුපිරි සුපිරි ලොකු කොටු ෆොග් ලයිට් දෙකක්. මේ දෙක නම් මම ගත්තේ 1500ට ජෝඩුවම. ඔයාලගේ පැත්තේ කොහොමද දන්නේ නෑ මිල ගණන්. අපේ පැත්තේ නම් ජෝඩුවම 1500යි. මේ අපේ පැත්තේ ගණන් අඩුවට ලයිට් කඩයක් තියෙනවා, ඒකෙන් තමයි ගත්තේ. මේ හොඳ එළියක් තියෙනවා දෙකේම. රෑට එහෙම සුපිරියට පාර පේනවා. සුපිරිම සුපිරි ලයිට් එකක් තමයි ඉතින් යූස් කරලා තියෙන්නේ මම බයිසිකලේට. ඉතින් එහෙම මම අද මේ වීඩියෝ එක ඉවර කරනවා. ඊළඟට ඔයාලට ඕනි මොකද්ද කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. සුපිරිම සුපිරි ෆොග් ලයිට් එකක් තමයි යූස් කරලා තියෙන්නේ. VIP එක ගැන ඔයාලට මම වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒකත් බලන්න. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. එතකොට මගේ වීඩියෝ හැම එකක්ම ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් සුබ දවසක්.